දිනපතාම මේ සරල දේවල් 10ට අවධානය යොමු කළොත් හැමදාම සතුටින් ඉන්න පුළුවන්. 1. දිනපතා දෙහි මිශ්‍ර වතුර කෝප්පයක් උදේම පානය කරන්න. 2. ශරීරයේ උණුසුම වන තෙක් ව්‍යායාම කර ශරීරයෙන් දහදිය පිට කරන්න. 3. විනාඩි 30ක් පමණ දිනකට දැඩි ව්‍යායාම වල යෙදෙන්න. 4. කැරට්, දෙහි, ඉඟුරු සහ එළවලු වලින් සාදාගත් සුප් දිනපතා පානය කරන්න. 5. උදේ ආහාරයට අනිවාර්යෙන් කොළ වර්ග එකතු කරගන්න. 6. උදේට කෝපි හෝ කිරි කෝපි පානය කරනවා නම් ඒවා ඉවත් කර හරිත දේ පමණක් පානය කරන්න. 7. ක්ෂණික ආහාර ගැනීමෙන් වළකින්න. 8. ශරීර අභ්‍යන්තරයේ වේගයෙන් ක්‍රියාත්මක කිරීම සඳහා රෝප් ජම්ප් වැනි ව්‍යායාම වල යෙදෙන්න. 9. අඩුම තරමින් විනාඩි 5ක්වත් දිනකට භාවනා කරන්න. 10. දිනකට ලීටර් 3ක්වත් ජලය පානය කරන්න. තවත් මෙවැනිම වූ දේවල් බලන්න අපිව subscribe කරන්නත් අමතක කරන්න එපා.